මට මන්ත්‍රීවරයෙක් විදියට වුණත් පෞද්ගල මට එක මගේ පක්ෂය නෙවෙයි මගේ රට. අපේ රටට හානියක් වෙන කිසිම ගිවිසුමකට අපේ පක්ෂෙන් ගෙනාවත් අපේ ආණ්ඩුවෙන් ගෙනාවත් අපි අත උස්සන්නේ නැහැ. ඉතින් මේ බිල්ල මවනෝ මේගොල්. ජාත්‍යන්තර අධිකරණයට ගෙනියන්න හදනවා කිව්වා, විදුලි පුටුවට ගෙනියන්න හදනවා කියලා කිව්වා. මේ වගේ කාරණා ගොඩාක් කිව්වා. හැබැයි වාසුදේව නානායක්කාරමැතිතුමා දවසක් මේ විවාදකෙදී ප්‍රකාශ කරා. මම වීඩියෝ පටයක් කලින් දැක්කා. ඔය සෝපාව මොකද්ද ගිවිසුම ඇමරිකාවත් එක්ක අසංගරේ රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව කාලේ. ඒ කාලේ එතුමා මහින්ද මහත්තයාගෙන් ඇහුවාම මේ ගිවිසුම මොකද්ද කියලා ඉවරලා ඔය ඔය ගණන් ගන්න එපා ඇමරිකන් කාර්යෝ දෙන්නේ කස්සංකරපේ ගිවිසුම කියලා. එතකොට අපිද කියන්නේ ඒවා. මේ මම කියන ගන්නේ මේ තුමාලා කියපු එකක්.